ඉතින් අදත් ඔයාව සාදරයෙන් පිළිගන්නවා බිස්නස් පොඩ්ඩාවේ YouTube channel එකට. ඉතින් අද කියලා දෙන්න යන්නේ සුපිරි බිස්නස් එකක්. අල චිප්ස් බිස්නස් එක. ගොඩක් කට්ටිය අතර මේක හරි ජනප්‍රිය රහ කෑමක් වෙලා තියෙනවා දැන් අල චිප්ස් කියන එක. අල චිප්ස් බිස්නස් එක කරද්දි හරි ලේසි මේක කරන්න. ඔයගොල්ලොන්ට අල චිප්ස් බදින තැනකින් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලොන්ට මේ ගෙදර වුණත් බැද ගන්න පුළුවන් අල චිප්ස් බදිනවා කියන්නේ එච්චර ලොකු දෙයක් නෙවෙයි. ඕන එක්කෙනෙක් දන්නවනේ අල චිප්ස් එකක් බැද ගන්න. එතනින් ඔයා අල චිප්ස් ටික බැදලා ඉවරලා ඔයාට මේක විවිධ ආකාරයෙන් කරන්න පුළුවන් මේ ව්‍යාපාරය. ඔයාට බීච් එකක් ගාව අල චිප්ස් ගෑස් සිලින්ඩරයක් පොඩ්ඩක් තියාගෙන අල චිප්ස් ටිකක් බැදලා පොඩි කප් වලට දාලා සෝස් පැකට් එකක් එක්ක දෙන්න පුළුවන් රුපියල් 200කට වගේ අල චිප්ස් ටිකකුයි සෝස් පැකට් එකකුයි පොඩි කප් එකකට දාලා හදලා ඒ කියන්නේ මේක තියෙන්න ඕන මේ නිර්මාණාත්මක භාවය තමයි තියෙන්න ඕන. දැන් මාකටිං කියන්නේ ඒකනේ. දැන් ඕන මිනිස්සෙක් මේ දැන් ලස්සන නම් සහ ක්‍රියේටිව් නම් ආහාරේ කෑම එක මිල ගණන් බලන්නෙත් නැහැ. ඒකේ තියෙන ප්‍රමාණය පොඩ්ඩයිද ඒක බලන්නෙත් නැහැ. ඉස්සෙල්ලාම අපි කෑමක් ගන්නකොට මේ ආහාරයක් විකුණන විදියනේ මං කියන්නේ. දැන් ඔයා ඇස පිනවන්න ඕන ඉස්සර වෙලා මේ මිනිස්සේ කස්ටමර්ගේ. ඊට පස්සේ තමයි බඩ පුරවන්න ඕන. දැන් ක්‍රියේටිවිටි එකෙන් ක්‍රියේටිව් විදියට හිතලා ඔයාට මේ අල චිප්ස් බිස්නස් එක ලස්සනට කරන්න පුළුවන්. මං කිව්වේ බීච් එකක් අයිනේ. ෆොරිනර්ස් වලට එහෙම හොඳ මේ ඉල්ලුමක් තියෙන කෑමක් තමයි ෆොරිනර්ස්ලා හරි කැමති පිරිසිදුව. මේක පිරිසිදුව කරන්න. පිරිසිදුව කරනවා වගේම මේ ලස්සනට මේ පිළිවෙලට මේක මේ සෝස් පැකට් එකක් එක්ක ජෙනුයින් විදියට මේක දෙන්න මිනිස්සු අතරට සෑහෙන්න අධික ලාභ ලබන්න පුළුවන්. දැනටත් මේ ටුවරිසම් කරන ඒ කියන්නේ ටුවරිසම් කරන ඒ පැත්තේ ආකර්ෂණයක් තියෙන පැතිවල මේක ලොකුවට යන ව්‍යාපාරයක් අල චිප්ස්. ඒක විදියක් කියලා දුන්නේ. තව විදියකට අල චිප්ස් කරනවා නම් ඔයාට අල චිප්ස් බැදලා ඔයාට පැකට් කරන්න පුළුවන්. මේක කැමති විදියක් තෝරගන්න. මේ දෙකම කරන කට්ටියක් ඉන්නවා. ඔයාට ලේසි සහ පහසු කැමති විදියක් තෝරගන්න අල චිප්ස් බැදලා ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේම නමකට බිස්නස් එක රෙජිස්ටර් කරලා පැකට් ටිකක් ගහගෙන අල චිප්ස් බැදලා සීල් කරලා පැකට් ටික ඔයාට පුළුවන් මේව කරන්න මේ කඩවල් වලට දාගෙන යන්න පුළුවන් ලස්සනටම ව්‍යාපාරය කරන්න පුළුවන්. එහෙම කරන්නත් පුළුවන් අර දෙවිදියටම කරන්න පුළුවන් අල චිප්ස් බිස්නස් එක. ගොඩක් පොඩි ළමයි මේ අල චිප්ස් කන්න ආසයි. ඒ කියන්නේ දැන් අපි මේ දැන් මාකට් වල එහෙම සුපර් මාකට් වල උනත් මේ දැන් තියෙනවා අල චිප්ස්. සුපර් මාකට් එකටත් ඇවිල්ලා තියෙන්නේ. ඒක ලොකු කේස් එකක් නෑ මෙතන දැන් අල චිප්ස් බදින්නේ කොහොමද හරි මේ කියලා. සරල විදියට තමයි අල චිප්ස් බදින්නේ. දැන් දැනට එහෙම පටන් අරගෙන යනවා බිස්නස් එක. පසු කාලීනව ඔයාට පුළුවන් මේ අල චිප්ස් බිස්නස් එක කරලා අල චිප්ස් කපන මැෂින් එකක් අරගෙන බදින මැෂින් තියෙනවා මේවට. එහෙම මහා පරිමාණයෙන් කරන්න පුළුවන්. මම හැම බිස්නස් එකක්ම කියලා දෙන්නේ රුපියල් 5000 අඩුවෙන් පටන් ගන්න පුළුවන් බිස්නස් නේ. එතකොට දැන් වැඩියෙන් පටන් ගන්න පුළුවන් බිස්නස් උත් මේක ඇතර තියෙනවා මගේ මේ නාලිකාවේ වීඩියෝ අතර. ප්‍රාග්ධනය ඉතින් අඩුම දැන් රුපියල් 5000කින් කරගන්න පුළුවන් අල චිප්ස් බිස්නස් එක නම් හරීම අධික ලාභ තියෙන සහ අධික ඉල්ලුමක් තියෙන බිස්නස් එකක්. මේක මේ මොහොදු වෙරළක් ගාව ටුවරිසම් තියෙන තැනක නෙවෙයි. මේක ඔයාට ඉස්කෝලයක් ගාව කරන්න පුළුවන් නම් එතනත් මේක ජනප්‍රිය මේ ඒවලෙම බැදලා අල චිප්ස් දෙන්න පුළුවන් නම් මේක පාසල් ළමයින් අතර ඉතාමත් ජනප්‍රිය කෑමක්. අල චිප්ස් බැදලා නිකන් දෙන්න එපා. මිරිස් කුඩු පොඩ්ඩක් ඒව දාලා පොඩ්ඩක් ටේස්ට් එකට දෙන්න ඕන මේ වැඩේ. ඉස්කෝල් ළමයි අතරත් සෑහෙන ජනප්‍රියයි දැන් මේ අල චිප්ස් බිස්නස් එක. එහෙනම් හරි. හෙට අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු හොඳ තව සුපිරිම බිස්නස් එකක් ගැන. ඔයා තාම subscribe කරලා නැත්නම් subscribe කරලා notification bell button එක all කරලා තියාගන්න. මොකද මම ඉස්සරහට දාන්න හදන වීඩියෝ ඔයාට හොඳ ව්‍යාපාරයක් ඔයා කරන්න හිතන් ඉන්න ව්‍යාපාරයක් නැත්නම් ඔයාට ඒ ව්‍යාපාරය හරියන්න පුළුවන්. ඒ නිසා subscribe කරලා තියාගන්න. එහෙනම් ජය වේවා.